Hello guys, කොහොමද ඔයාලට? ඉතින් ආදරෙන් පිළිගන්නවා travel with gaiya YouTube channel එකට. අද අපි ඇවිල්ලා ඉන්නේ කුරුණෑගල දඹුරු පාරේ මොකද්ද මේකට කියන්නේ සීමා සහිත වැවිලි සමාගම. සීමා සහිත වැවිලි සමාගම කුරුණෑගල. අසලට ඇවිල්ලා ඉන්නේ. මොකද අපිට මේ දැනගන්න ලැබුණා මෙතන coconut ice cream තියනවා කියලා. පොල් ice cream තියනවා කියලා දැනගන්න ලැබුණා. අපි ගිහිල්ලා බලමු මොන වගේද මොන වගේ flavour එකක් තියෙන්නේ. First time coconut ice cream කන්නේ. ගිහිල්ලා බලමු. රස කොහොමද කියලා. මේ තියෙන්නේ coconut ice cream වල prices මේ තියෙන්නේ vanilla with coconut ice cream අය මේ තියෙන්නේ chocolate with vanilla mix කරපු coconut ice cream එක මේ තියෙන්නේ chocolate එකට coconut ice cream mix කරපු එක අපි කාලා බලමු රස එන මේ තියෙන prices 70යි 80යි අය මේක 70යි අපිට අයියේ 80ෙන් දෙකක් දෙන්න බලමු ගාල රස. කවුල ගත්තා? ගයියක් ගත්තා. වාඩි වෙලා කොහේ හරි යනින් එනින් ගමන් වාඩි වෙලා මෙතන රිලැක්ස් එකේ අයිස්ක්‍රීම් එකක් කාලා යන්න පුළුවන්. චූටි මල්ලි කෙනෙකුත් ඉන්නවා. කොහොමද රසයිද? සුපිරිනේ? එනම් කොල්ල කන්න යන්නේ සුපිරි අය කියලා වැඩක් නැහැ පට්ට මොකද මේක ෆස්ට් ටයිම් try කරේ මම ෆස්ට් ටයිම් try කරේ කියලා වැඩක් නැහැ මාරම රසයි cheers cheers සිරාටම රසයි බං. ඒ කියන්නේ coconut flavor එක පට්ටම විදියට තියෙනවා මා රසයි. මේ මම තව එකක් කනවා බං අපිට දැනගන්න ලැබුණා මෙතන තව මේ ෆෘට් අයිස්ක්‍රීම් මේ ඉදිරියට ප්‍රමෝට් කරනවා කියලා මෙයාලා ඒ කියන්නේ ඩ්‍රැගන් ෆෘට් දූරියන් වගේ ඉතින් අපි එව්වත් කාලා බලන්න එනවා ඉස්සරහට අනිවාර්යයෙන්ම channel එකත් එක්ක රැඳිලා ඉන්න දිගටම coconut ice cream කන්න ඉතින් කුරුණෑගල පොල්ලත්තපිටියටම එන්න වෙනවා. වැවිලි සමාගම අසලට. Yummy.
චොක්ලට් එක කනවා තව. චොක්ලට් එක විතරයි. තව අයිස්ක්‍රීම් එකක් කමු. අයියේ තව චොක්ලට් දෙකක් දෙන්න. Thank you. Okay. අත් දෙකෙන්ම කරනවා මේ. චොක්ලට් එකට කොකොනට් මික්ස් කරලා තියෙන්නේ. මාරම රසයි. මේ අයිස්ක්‍රීම් බොනවා. ඉතින් එහෙනම් අපි මෙතන vlog එක නිමා කරනවා. කොකොනට් අයිස්ක්‍රීම් vlog එක නේද? කොකොනට් අයිස්ක්‍රීම් vlog එක නිමා කරනවා. අපි එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ජය වේවා.